පුරාණේ ආති ගොවියෙකුට මේ මුදලාලි මට ඔයාගේ කඩේ නරා කෝත්තු ගහලා උදේ ඉඳන් මට යනවා යනවා ඉවරයක් නෑ අම්මෝ ඉන්න බෑ මුදලාලි. මම උඹට දාපාල දාලා දුන්නනේ. ඒකට දැන් කොහොමද සැපද ලැට් එකේද ඉන්නේ? අම්මා තෝගේ අප්පට යකෝ මේ දැන් බඩ යන්න යන්නේ මං දුවනවා මට බෑ අයියා කොහොම මිනිස්සුන්ට හතුරුකම් කරන්නේ අම්මේ බඩ. මං මේ කට්ටියත් එක්ක බෑනේ බං බේරෙන්න. ඒකයි පොඩි අත්හදා බැලීමක් කරේ. වැඩේ සාර්ථකයිනේ. එහෙනම් මේ සෙල්ලම මං මෙතනින් නතර කරන්න. සෙල්ලම ඉතින් මෙතන මේ මට මේ හූනි සිකලා ඉවරලා පකේ වැඩ කරලා හුකන වැඩ කරලා කෙලවලා ඉවරයිනේ. නෑ සතුටුයි නේ. අයියෝ ඉතින් තෝ නම් ඔහොම කරයි. මම ලැට් එකේ විඳවන්න බෑ අම්මෝ බෑ..